Back to my YouTube channel. ගොඩ කාලෙකින් තමයි මට ඔයාලට ව්ලොග් එකක් ගේන්න පුළුවන් වුණේ. මේකත් ජූන් 5 රෙකෝඩ් කරපු එකක්. අද තමයි මට එඩිට් කරලා දාගන්න පුළුවන් වුණේ. මුලින්ම යන් ජිම් එකට. අද අපේ නංගිත් මාත් එක්ක ආවා. මොකද එයාට අද පොඩි ස්පෙෂල් ඩේ එකක්. මොකද්ද කියලා මං ඉස්සරහට කියන්නම්කෝ. ඊට පස්සේ අපි පොඩි අයිටම්ස් වගයක් බලන්න බොරැල්ලට ගියා. අපි ගියේ ෆ්‍රයිඩේ. මට ඇත්තටම ඒක අමතක වුණා. මොකද බොරැල්ලේ ඇඳුම් කඩ ඔක්කොම ෆ්‍රයිඩේ 12 ඉඳන් එකයි කාල එකමාර විතර වෙනකන් වහලා. ඉතින් එතකන් අපි දෙන්නා ලන්ච් එක ගත්තා. ගෙදර ආපු ගමන් ඔළුවට තෙල් ටිකක් දාලා මසාජ් එකක් දුන්නා නාගන්න. මොකද හවසට ලොකු වැඩක් තියෙනවා. මොකද්ද කියලා මං පස්සේ කියන්නම්. මේ තියෙන්නේ මමම හදාගත්ත ඔයිල් එකක් රෝස්මැරි වලින්. අද අපේ නංගිගේ බර්ත්ඩේ එක. මම තමයි කේක් එක හදන්නේ. කේක් එක කලින් දවසේ රෑ මං බේක් කරලා තිබ්බා. මොකද මට ඇවිල්ලා හවස අයිසින් කරන්න ලේසි හින්දා. කේක් එක සෑන්ඩ්විච් කරලා ඔරියෝ ක්‍රීම් ෆිලින් එකක් තමයි මං දාගත්තේ. මං ඔක්කොම රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේක තමයි ෆයිනල් ලුක් එක. කොහොමද රස පාටයි නේද? ඉතින් චූටි ඩෙකරේෂන්ස් වගයක් තිබ්බේ. ලොකුට ඩෙකරේට් කරන්න ටයිම් තිබ්බෙත් නැහැ. ඉතින් ඔන්න ඔහොම තමයි අද දවස ඉවර වුණේ. එහෙනම් thanks for watching. Channel එක subscribe කරන්න. Bye.